සුබ දවසක් යාළුවනි. AnybanQ YouTube channel එකට ඔයගලන්ව සාදරයෙන් පිළිගන්නවා. මේ අලුත් අවුරුද්දේ අපි මහන්සි වෙලා හොයාගත්ත දේවල් වලින් ටිකක් කියන්න තමයි අපි මේ ආවේ. අපි හැමෝම ජොබ් වලට යනවානේ. ඒකට අපේ කම්පැනි එකෙන් අපිට පේමන්ට් එකක්, සැලරි එකක් ගෙවනවා. ඒ සැලරි එක මැනේජ් කරගන්න ඕන හොඳම ක්‍රම 5 ගැන තමයි අපි අද කතා කරන්න යන්නේ. අපිට හම්බුන සැලරි එක විඩ්‍රෝ කරන්න කලින් සැලරි එක මැනේජ් කරගෙන ඉන්න ඕනේ. ඒක නිසා මුලින්ම පළවෙනි එක අපිට හම්බුන සැලරි එකෙන් කොටසක් එමර්ජන්සි එකකදී යූස් කරන්න හරි අනාගතයේ දවසක යූස් කරන්න හරි පුළුවන් විදියට ඉතුරු කරන්න ඕනේ. මේක මුලින් පටන් ගන්නකොට අපිට සෑහෙන අමාරු වෙන්න පුළුවන්. ඒක නිසා අපිට හම්බෙන සැලරි එකෙන් 105ක පමණ ප්‍රමාණයක් අපි ඉතුරු කරමු. ඊට පස්සේ අපිට මේක ටික ටික වැඩි කරගන්න පුළුවන්. මෙහෙම සේවිං එකකට යනකොට බැංක් ඉන්ඩස්ට්‍රි එකේ තියෙන ඉන්ට්‍රස්ට් වැඩි, බෙනිෆිට් වැඩි, accounts මොනවද කියලා check කරලා මේ saving එක කරා නම් හරි. AnybanQ අපි ඒ හැම දෙයක්ම ඕගලන්ට එක ක්ලික් එකකින් හොයාගන්න පුළුවන් විදියට www.anybanQ.lk අපේ වෙබ්සයිට් එකේ link එක පල්ලෙහා තියෙන description එකේ දීලා තියෙනවා. දැන්ම ගිහිල්ලා අපේ වෙබ්සයිට් එක check කරන්න. බැංකු ගැන ඕනම දෙයක් එතනින් දැනගන්න පුළුවන්කම තියෙනවා. දෙවැනි එක තමයි අපේ usage limit එකත් එක්ක අපිට පුළුවන්කමක් තියෙනවනේ අපේ vehicle එකට හරි මොටර් බයික් එකට හරි ෆුවල් ගහ ගන්න ඕනේ. එතකොට අපිට ටිකක් නිදහසේ අපේ වැඩ ටික කරගෙන යන්න පුළුවන්කම තියෙනවා. අනිත් එක අපි ගෙවල් වල ඉඳන් වැඩ කරනවා නම් අපිට ෆුවල් වලට යන වියදමත් ඉතුරු කරගන්න පුළුවන්කමක් තියෙනවා. තුන්වෙනි එක තමයි නිවසකට අවශ්‍ය වෙන අත්‍යවශ්‍ය ආහාර එකපාර මිලදී ගන්න ඕනේ. හාල්, සීනි, පිටි, පොල් සහ තේකොළ වගේ නිවසකට අවශ්‍ය වෙන අත්‍යවශ්‍ය ආහාර සතියකට යන ප්‍රමාණය බලලා මාසයකටවත් හරියන්න ගන්න ඕන. එහෙම නැත්නම් වැඩිපුර ටිකක් මිලදී ගන්න ඕන. එතකොට ඒවට අපිට ඩිස්කවුන්ට්ස්, ඔෆර්ස් හම්බ වෙනවා. ඒක නිසා සුපර් මාකට් එකකට ගියාම සීසනල් ඔෆර්ස්, වීක්ලි ඔෆර්ස්, බල්ක් ඔෆර්ස් සහ ඩිස්කවුන්ට් බලන්න අමතක කරන්න එපා. එහෙම හරි හම්බෙන පොඩි දේවල් වලින් අපි දන්නේම නැතුව අපිට ලොකු ඉතුරුවක් කරගන්න පුළුවන්කම තියෙනවා. හතරවෙනි එක අපේ සැලරි එකේ කොටසකින් අපි එන්ටර්ටේන් කරන්නත් ඕනේ. ඒකටත් සැලරි එකෙන් කොටසක් වෙන් කරන්න. හැබැයි ඒ වෙන් කරපු කොටස ඉවරුනහම ඒ මන්ත් එකට එන්ජොයි කරලා ඉවරයි. සේවිංග්ස් වලින් අරගෙන නම් එන්ජොයි කරන්න යන්න එපා. මොකද එමර්ජන්සි එකකදී යූස් කරන්න තියෙන සල්ලි ප්‍රමාණය අඩු වෙනවා. උදාහරණයක් විදියට විශේෂයෙන් වීකෙන්ඩ් එකේදී ඩිනර් අවුට් එකක්, ඩේ අවුට් එකක්, ට්‍රිප් එකක් යන්න හිතාගෙන ඉන්නවා නම් මතක් කරලා යන්න කලින් ඩෙබිට් ක්‍රෙඩිට් කාඩ් වලට ඔෆර්ස් තියෙනවද කියලා චෙක් කරන්න. චෙක් කරන්න මහන්සි වෙන්න දෙයක් නැහැ. පල්ලෙහා තියෙන description එකේ දීලා තියෙන link එකෙන් www.anybanQ.lk අපේ වෙබ්සයිට් එකට යන්න. ඒකේ ඒ හැම දෙයක්ම අපි අප්ඩේට් කරලා තියෙනවා. COVID-19 එක නිසා අපිට හිත නිදහසේ එළියට යන්න පුළුවන් කමක් නැහැ. ඒක නිසා අපිට එන්ජොයි කරන්න යන වියදම අපේ සේවිංග්ස් වලට යූස් කරන්න පුළුවන්. ඔය ඔක්කොටම පස්සේ අපිට loan installment, card payment, electricity, වතුර, ටෙලිෆෝන් බිල් වගේ එන අනිවාර්ය වියදම් කීපයක් තියෙනවා. ඒවා ඒ අදාළ මාසය ඇතුළතම ගෙවලා ඉවර කරගන්න එක තමයි ගොඩක් හොඳ. මොකද මේ දේවල් මිස් කළොත් අපිටම තමයි අමාරු වෙන්නේ. ඒක නිසා ඒ අදාළ මාසය ඇතුළත එන යුටිලිටීස්, ඉන්ස්ටෝල්මන්ට්, කාඩ් පේමන්ට්ස් ගෙවලා ඉවර කරගන්න එක ගොඩක් හොඳයි. එමර්ජන්සි කේස් එකක් ආවොත් බය වෙන්න දෙයක් නැහැ. මොකද අපි කලින් කියපු විදියට ඉතුරු කරපු සල්ලි අපි ගාව තියෙන නිසා. ඕගලන්ට මේ ස්ටෙප්ස් 5 ෆලෝ කරොත් බය නැතුව හැමදාම පේමන්ට් එකක් හම්බ වෙනවා වගේ ජීවත් වෙන්න පුළුවන්කම තියෙනවා. මේ වගේ වෙනස් වෙන අලුත් වෙන දේවල් ගැන තව තවත් දැනගන්න ඕන නම් AnybanQ.lk අපේ YouTube channel එක subscribe කරලා අමතක නොකර bell icon එකත් click කරන්න. ඒ වගේම හැම බැංකුවකම විස්තර එකම තැනින් දැනගන්න පල්ලෙහා description එකේ තියෙන link එකෙන් www.anybanQ.lk අපේ වෙබ්සයිට් එකට log වෙන්න. එහෙනම් මම ගිහින් එන්නම්. පරිස්සමෙන් ජීවත් වෙන්න. සුබ දවසක්.